හෙලෝ මම්, කොහොමද ඔයාට? දැන් වෙලාව පාන්දර 3ත් පහු වෙලා. මම දැන් තමයි මේ ඕඩර් එක පැක් කරන්න හදන්නේ. ඉතින් මට හිතුණා ඔයාටත් වීඩියෝ එකක් අරන් එන්න. මේ පැකේජ් එක welcome baby girl theme එකෙන් එන පැකේජ් එකක්. බෙයා තීම් එකේ පැකේජ් එකක්. මේ පැකේජ් එකේ තියෙනවා welcome our baby girl කියන ලෙටර්ස් ටික. ඊට අමතරව ඔයාට මේ පේනවා වගේ බෙයා තීම් එකෙන් A4 size stickers 10ක් තියෙනවා. මේ stickers hand made stickers foam sheet material එකෙන් තමයි අපි කරලා තියෙන්නේ. ඔයාට මේ බේබි ගර්ල් තීම් එකෙන් වගේම බේබි බෝයි තීම් එකෙනුත් මේ කලර්ස් මේ පැකේජ් එක කස්ටමයිස් කරගන්න පුළුවන්. කලර්ස් ටික චේන්ජ් කරගන්න පුළුවන්. හැබැයි තියෙන අයිටම්ස් ටික වෙනස් වෙන්නේ නෑ. මේ තියෙන අයිටම්ස්ම තමයි මේ පැකේජ් එකට ඇතුළත් වෙන්නේ. ඉතින් මේ වගේ ලස්සනම ලස්සන බෙයා තීම් එකේ A4 size stickers 10ක් මේ පැකේජ් එකට ඇතුළත් වෙනවා. ඊට පස්සේ මේ පැකේජ් එකට මේ වගේ සයිසස් කිහිපයකින් ස්ටාර්ස් 20ක් ඇතුළත් වෙනවා මේ පැකේජ් එකට. ඊට අමතරව බටර්ෆ්ලයිස් ඩිසයින්ස් දෙකකින් බටර්ෆ්ලයිස් 4 ගානේ බටර්ෆ්ලයිස් 8ක් මේ පැකේජ් එකට ඇතුළත් වෙනවා. ඊට අමතරව මේ පැකේජ් එකට ක්ලවුඩ්ස් 6ක් ඇතුළත් වෙනවා කලර්ස් කීපයකින් මිනි ක්ලවුඩ්ස් 6ක් ඇතුළත් වෙනවා. ඒ වගේම අන්තිමට මේ පැකේජ් එකට මිනි බටර්ෆ්ලයිස් 20ක් අපි ඇඩ් කරලා තියෙනවා. ඒ බටර්ෆ්ලයිස් 20 අපි පැකේජ් එකට ඇඩ් කරලා තියෙන්නේ ෆ්‍රී ගිෆ්ට් එකක් විදියට. ඉතින් මේ ටික තමයි ඔයාට බේබි ගර්ල් තීම් එකේ බෙයා තීම් එකේ පැකේජ් එකට හම්බ වෙන්නේ. එහෙනම් WhatsApp message එකක් දාන්න.